ආයිබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ ප්‍රෙෂර් පම්ප් එකක් කොහොමද හරියට සම්බන්ධ කරගන්න කියලා. අපි මුලින්ම මේ ප්‍රෙෂර් පම්ප් එක පොළවට සම්බන්ධ කරගන්න ඕනේ අදාළ තැන තියලා පොළවලට බෝල්ට් එක දාලා අපිට පුළුවන් ඒක සම්බන්ධ කරගන්න හරියට පොළවට කොන්ක්‍රීට් කරලා. ඊට පස්සේ අපි කරන්නේ යූනියන් සොකට් දෙකක් කරා මෙන්න මේ වගේ ප්‍රෙෂර් පම්ප් එක සවි කරගන්නවා. අපි යූනියන් සොකට් පාවිච්චි කරන්නේ අපිට මේක රිපෙයාර් එකකදී මේ බට කපන්නේ නැතුව මෝටරේ විතරක් ගලවලා අරගෙන ගිහින් රිපෙයාර් එක කරලා ආයෙ ගිහලා අපිට මෙතනින් සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේ යූනියන් සොකට් එක කොහොමද මෝටරයක් හයි කරන්නේ කියන වීඩියෝ එකක් මගේ නාලිකාවෙත් තියෙනවා. මම ඒකේ ලින්ක් එක ඔයගලන්ට මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහලින් දාන්නම්. එතනින් ගියාම ඔයගලන්ට ඒ සම්පූර්ණ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේ මෝටරේ මැද එහෙම නැත්නම් යට තියෙන තැනට තමයි අපි ප්‍රධාන ටැංකියෙන් එන වතුර ලයින් එක දෙන්නේ. මේ තියෙන්නේ වතුර ලයින් එක දීලා තියෙන බටේ. මෙන්න මේ වගේ ප්‍රධාන වතුර ටැංකියෙන් අපි එළියට ගන්න බටේ අරගෙන ඊට පස්සේ අපිට පුළුවන් පළමුවෙන්ම මෙන්න මේ වගේ බටයක් පල්ලෙහාට දෙනවා. ඒක අපි ප්‍රෙෂර් පම්පය හරහා භාවිතා කරන බට පද්ධතිය සම්බන්ධ කරන්න අපිට ගාඩන් එකට වතුර දාගන්න ඒ වගේ මොනවා හරි වෙන වැඩ තියෙනවා නම් ප්‍රෙෂර් පම්පේ සම්බන්ධ නැති අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් ඒකට. ඊට පස්සේ අපි ඒක මෙහාට අරගෙන ඊට පස්සේ එකමාරෙන් අගලට හෝ දෙකෙන් අගලට ටී එකක් ගහලා මෙන්න මේ විදියට ප්‍රෙෂර් පම්ප් එකට වතුර දෙනවා. අපි මේකේ තියෙන මෙන්න මේ යට කොටසට මේ මෝටරේ තියෙන කොටසට තමයි අපි ඒ ප්‍රධාන ටැංකියෙන් එන වතුර ලයින් එක සම්බන්ධ කරන්නේ. ඒ වගේම ඒ ලයින් එක අපි මෙන්න මෙතනින් දිගටම එහාටත් අරගෙන යනවා. අර බාත්රූම් වලින් අපි ප්‍රෙෂර් කරලා දෙන ලයින් එකට ඒක ගෙනියනවා. මෙන්න මේ වෑල් එකෙන් අපි එතන වහලා තියෙනවා. ප්‍රෙෂර් පම්ප් එකට මොකක් හරි වුණොත් අපි ඒක ඇරලා ප්‍රෙෂර් පම්ප් එක නැතුව පාවිච්චි කරනවා. ඊට පස්සේ මේ වල දකින්න මෙතන තව වෑල් එකක් දාලා තියෙනවා. අර වෑල් එකට එහැයින්. අන්න එතනින් තමයි අපි අර මෝටරෙන් ප්‍රෙෂර් කරලා දෙන ලයින් එක ගන්නෙ. ඒතර මෙතන වෑල් එක වහලා තියෙද්දි පල්ලෙහා බාත්රූම් වලට ඒකෙන් ප්‍රෙෂර් වෙලා යනවා. මේ තියෙන වලට වතුර ප්‍රෙෂර් කරලා දෙන ලයින් එක තමයි මේ දකින්න ඔයාලා. මේ තියෙන්නේ වතුර මෝටරේ නෙවෙයි මේ ප්‍රෙෂර් පම්පේ උඩ කොටසෙන් තමයි ප්‍රෙෂර් වෙලා එන්නේ. යටින් වතුර දෙනවා. ඊට පස්සේ මේක කරන්ට් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට මේ ප්‍රෙෂර් පම්පේ ක්‍රියාත්මක වෙලා මෙතනින් අපිට වතුර ටික ප්‍රෙෂර් කරලා දෙනවා. මෙන්න මේ බටෙන් නැවතත් ඔයාලා දකින්නේ ඒක. මෙන්න මෙතනින් ගිහිල්ලා අපි අර පල්ලෙහා බාත්රූම් වලට ලයින් තුනක් යනවා. ඒ ලයින් තුනටම මෙතනින් ප්‍රෙෂර් කරලා දෙනවා. ඔයාලා මේ වම් පැත්තෙන් තියෙන ලයින් එක වහලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රෙෂර් පම්පේ අපිට රිපෙයාර් එකකට ගැලෙව්වොත් තමයි අපි අර උතෙන් තියෙන උඩ එකයි මෙන්න මෙතන වෑල් එකයි වහලා අර පල්ලෙහාට යන ලයින් එකට තියෙන වෑල් එක අපි නෝමල් මේක පාවිච්චි කරනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි වෑල් සම්බන්ධ කරගන්නේ. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කොහොමද ප්‍රෙෂර් පම්ප් එකක් සවි කරගන්නේ කියලා හරියට. එහෙනම් ඕගොල්ලන්ට මේ ප්ලම්බින් ගැන තව මොනවද ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකට අරින් කමෙන්ට් කරන්න. කියලා දෙන්නම්. ප්‍රෙෂර් පම්ප් එකක් සවි කරන විදිය හරියට තේරුන්නේ නැත්නම් ඒත් අහන්න තේරුන්නේ නැත්නම් කියලා දෙන්නම්. එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙන මේ බලාපොරොත්තු වෙමින් අදට නවතිනවා. මේ වීඩියෝ එක හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.